ගයිස්, ඕගොල්ලන්ට මං අද කියලා දෙන්නම් කොච්චර පාඩම් කරත් මතක හිටින්නේ නෑ නේද? ඒකට පොඩි ටිප්ස් එකක්. ඉතින් ගයිස්, ඕගොල්ලන්ට ඒකට ඕන වෙන්නේ මෙන්න මේ වගේ කොලයක්. පේනවද? ඉතින් මේකේ ලියා ගන්න ඔයාට කොච්චර පාඩම් කරත් අමතක වෙන්නේ මොකද්ද කියන එක. උදාහරණයක් වශයෙන් මං ලියලා තියෙනවා මෙතන සිංහලේ අවසාන රජතුමා සහ ශ්‍රී ලංකාවේ අවසාන රජතුමා. ඉතින් මේ කොලේ නිතරම ඔයගොල්ලෝ පාවිච්චි කරන්න දවසක් ඇතුළත. ඒ කියන්නේ ඔයගොල්ලෝ කන්න යනකොට, නාන්න යනකොට, කඩේට යනකොට, පන්ති යනකොට ඔය හැම මොහොතකම මේක සැරින් සැරේ අරගෙන බලන්න. දවසක් ඇතුළත මේක ඔයගොල්ලන්ට නිකම්ම මතක හිටිනවා. එහෙනම් ගයිස්, තවත් මේ වගේ එකකින් නැවත හමු වෙමු. ජය වේවා.